Hi guys, welcome back to my YouTube channel. ඔන්න මං අද ඔයාලට ගෙනාවේ ඉන්ටර්න් ව්ලොග් එකක්. මොකද මේ තමයි මගේ ඉන්ටර්න් ඩයරි එකේ අන්තිම දවස් ටික. ඉතින් කස්ටම් එකේ ඉන්ටර්න් කෙනෙක් විදිහට ගෙවෙන අන්තිම දවස් ටික තමයි මේ. මම ගොඩක් වෙලාවට ලිෆ්ට් A එකෙන් තමයි යන්නේ. මොකද ඒ පැත්තේ පොඩ්ඩක් ක්‍රවුඩ් එක අඩුයි. මේ තමයි අපේ ඩිවිෂන් එකේ මම වැඩ කරන තැන. ඉතින් කස්ටම් එකේ ඉන්ටර්න්ස්ලාට සාමාන්‍යයෙන් එහෙම ලොකු වැඩ ගොඩක් නෑ. මොකද ගවර්න්මන්ට් ඕගනයිසේෂන් එකක් නිසා ට්‍රේනීස්ලාට වැඩිය එහෙම වැඩ දෙනවා අඩුයි. ඉතින් ඒක හින්දාම මට මගේ රිසර්ච් එකේ වැඩ ටික හොඳට කරගන්න පුළුවන් වුණා මගේ මේ ඉන්ටර්න් පීරියඩ් එකේ. ඔන්න ඉතින් උදේම ඇවිල්ලා ලෑස්ති වෙලා වැඩ පටන් ගන්න තමයි දැන් තියෙන්නේ. මගේ අනිත් යාළුවෝ ඉන්න ඩිවිෂන් වල නම් ඉන්ටර්න්ලා සාමාන්‍යයෙන් දෙන්නෙක් තුන්දෙනෙක් එහෙම නැත්නම් ICT එකේ වගේ නම් පස් දෙනෙක් විතර ඉන්නවා. අපේ ඩිවිෂන් එකේ ඉතින් ඉන්ටර්න් කෙනෙක්ට ඉන්නේ මම විතරයි. මම ඉතින් ටික වෙලාවක් වැඩ කරලා දැන් මේ යන්න හදන්නේ පොඩි ගමනක්. මගේ ඉන්ටර්න් එක ඉවර වෙන දවසට මම ඉතින් යද්දි අපේ ඔෆිස් එකේ කට්ටියට පොඩි ගිෆ්ට්ස් ටිකක් දෙන්න තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. මම දැන් මේ අපේ රිස්ක් මැනේජ්මන්ට් එකේ අපේ යාළුවොත් එක්කලා මේ ගිෆ්ට් ටික රැප් කරන්න තමයි හදන්නේ. අපේ ඩිවිෂන් එකේ තියාගෙන කරන්න බැහැනේ, ඒගොල්ලෝ දකිනවනේ. ඉතින් තව සතියක් වගේ තමයි ඉතුරු වෙලා තියෙන්නේ මගේ ඉන්ටර්න්ෂිප් එක ඉවර වෙන්න. ඔන්න ඉතින් මේ වැඩ ටික ඉවර වෙලා ඩිවිෂන් එකට ගිහිල්ලා ආයි වැඩ කර කර ඉද්දි ලන්ච් ටයිම් එකත් ඇවිල්ලා. So let's go for lunch. අපි ලන්ච් ගන්න යන්නේ 9th floor එකට. ඒකට එනවා අපේ එක එක ඩිවිෂන් වල ඉන්න ට්‍රේනීස්ලා කට්ටිය. 10 දෙනෙක් විතර තමයි අපේ සෙට් එකේ නම් ඉන්නේ. හැමදාම වගේ වෙන දෙයක් තමයි ඉතින් මම මෙතනට ගිහිල්ලා ඒගොල්ලෝ එනකම් බලාගෙන ඉන්න එක. ඇයි ඉතින් එක එක ඩිවිෂන් වල කට්ටියම එන්න එපා. ඉතින් මේ ඉන්නේ අපේ පුංචි ට්‍රේනි යූනියන් එක. මේ තියෙන්නේ කන ගමන් අපිට බලන්න තියෙන විව් එක. මම හැමදාම මෙතන තමයි වාඩි වෙන්නේ. මොකද මං මාර ආසයි මේ විව් එකට. ඇත්තටම අපේ ඩිවිෂන් එකේ ඉන්ටර්න්ලා නැති හින්දා මං මුල් කාලේ පොඩ්ඩක් තනියම හිටියට මේගොල්ලෝ හම්බුනාට පස්සේ තමයි කස්ටම් එක ඇතුලේ ඇවිදින්න තියෙන තැන්වල ඇවිද්දේ. ඊට පස්සේ ඉතින් ගිහිල්ලා වැඩ ඉවර වෙලා ඔෆ් වෙන ටයිම් එකට පොඩ්ඩක් ටයිම් එක තිබුණොත් ෂොපින් යන්නත් ඉතින් අපි අමතක කරන්නේ නැහැ. කොටුවේ ඉතින් ගොඩක් ගන්න දේවල් තියෙනවනේ. මේ මග්ස් වගේ දේවල් වලට නම් මගේ හිත යනවා පොඩ්ඩක් වැඩි. ඉතින් අන්තිමට අන්න අර දෙක අරගෙන තමයි මම නතර වුණේ. ඉතින් ළමයි ඔන්න ඔහොම තමයි මගේ ටිපිකල් ඔෆිස් ඩේ එකක් ගෙවෙන්නේ. ඔන්න එහෙනම් යන වෙලාවත් ඇවිල්ලා. මාව සබ්ස්ක්‍රයිබ් කරලා මගේ ලාස්ට් ඉන්ටර්න්ෂිප් ඩේ එකේ ව්ලොග් එක අරගෙන එනකන් සතුටින් පරිස්සමෙන් ඉන්න. බයි.